අය මං අභිෂේක් මං ඇත්තරම එන්ඩ කලින් මං අයියට කෝල් කරා මොකද මේ දැන් මම මේක දැනගත් YouTube හරා අය විඩියෝස් බල්ලා ඔක්කොම කරලා වෙන කට්ටියත් වීඩියෝස් බල්ලා මම මීට කලින් ක්ලාස් ගිහිල්ලා නෑ. හැබැයි මම රියල් account එකේ YouTube වීඩියෝස් බල්ලා ට්‍රේඩ් කරන්න ගිහිල්ලා සල්ලි ලොස් කරගෙන ඉන්න කෙනෙක්. ඉතින් ඇත්තරම මේ දැන් වෙන කට්ටියට කතා රීච් කරන්න හැදුවත් ඒගොල්ලන් ෆෝන් එකකටවත් එන්නේ නැහැ. ඒ කියන්නේ අපි සල්ලි දාන තැන බලලා දාන්න එපා. ඉන්වෙස්ට්මන්ට් එකක් නෙමෙයි ඉගෙන ගන්න. එතකොට දැන් අයියා ඒ වෙලේ කතා කරපු විදියත් හරිම ඒ කියන්නේ ඇට්‍රැක්ටිව් විදියට කතා කරේ. මොකද මේ අයියා එතන ගොඩක් දේවල් කියලා දුන්නා. ඇත්තටම කියන්නේ කෝස් එකකට එන්න කලින් එච්චර දේවල් කියලා දුන්න කෙනෙක් මට හම්බුන්නේ නැහැ මේ ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකේ. ඉතින් ඒ කියන්නේ අයියා ඒක කරෙත් කිසිම බලාපොරොත්තුවක් නැතුවනේ. ඒකෙන් මට ලොකු ට්‍රස්ට් එකක් ඇති වුණා මේ කෝස් එක කරන්න. මේකෙන් දෙයක් දැන් එතන අයියා කතා කරපු විදියට මට ට්‍රස්ට් එක ඇති වුණා මේක හොඳ දෙයක් වෙයි කියලා. සහ මට අනිත් ප්‍රශ්නේ තමයි දැන් අනිත් ගොඩක් මං බලපු තැන්වල අයියේ කියන්නේ මාස ගාණක් කෝස් තියෙනවා කියලා. ඒ කියන්නේ දවස් ගාණක්. එතකොට දැන් අයියා ගත් කටරම කිව්වේ නෑ මල්ලි දවස් 4යි තියෙන්නේ. මල්ලි ඇවිල්ලා බලන්න කියලා. එතකොට අයියා කියපු එකත් ට්‍රස්ට් කරලා මම දාලා බලනකොට දැන් අපේ දැන් අද end of the day නේ. ඒ කියන්නේ end of the session නේ. අයියා ඇත්තටම අර ඉස්සල්ලා අපේ සහෝදරයෙක් කිව්වා වගේ අයියාට ඇත්තටම මාර ටැලන්ට් එකක් තියෙන උගන්නන්න. ඒ කියන්නේ short and sweet. ඒ කියන්නේ අපේ කාලෙත් නාස්ති කරන්නේ නැතුව අයියාගේ කාලෙත් නාස්ති කරගන්න නැතුව ලස්සනට කියන්න ඕන ටික හරියටම තිතටම කියලා දුන්නා. ඒ වගේමයි අයියා මාර පොසිටිව් කැරක්ටර් එකක්. ඒක මං හිතනවා අයියා ඉස්සල්ලා භාවනා කරනවා එහෙම කියලා කිව්වා ට්‍රේඩර් කෙනෙක් විදියට. මං හිතනවා ඒකත් වෙන්න ඇති කියලා. මේ මොකද අයියේ ඒ කියන්නේ ඒ පොසිටිවිටි එක්ක අයියා අපිටත් මේ ඉම්ප්ලාන්ට් කරා මේ දවස් 4 ඇතුළත ට්‍රේඩර් කෙනෙක් අපි ඒ කියන්නේ මේ පොඩි ට්‍රේඩර් කෙනෙක් නේ තාම. ඒ කියන්නේ අපි එන්න ඉන්න කට්ටියනේ. ඒකටයි අපේ මයින්ඩ්සෙට් එක මාර විදියට හැදුවා අයියේ. ඒ කියන්නේ ඒක ලොකු දෙයක්. මොකද ගොඩක් තැන්වල කරන්නේ අයියේ මේක බෑ මේක කරන්න බෑ අරකයි මේකයි කියලා බුලදිම වට්ටලා දානවා. එතකොට මේ සහ මේකේ තියෙන රූල්ස් ටික ඇත්තටම මාර දේවල් ටිකක් ඉගෙන ගත්තා අයියේ. මේ මොකද ලොකු කොන්ෆිඩන්ට් එකක් තියෙනවා මේ අයියා කියලා දුන්න රූල්ස් ටික අයියා කියලා දුන්න මනි මැනේජ්මන්ට් හැම දේත් එක්කම අපිට ලොකු ගමනක් ඉස්සරහට යන්න පුළුවන් කියන දේ පේනවා. හැබැයි ඒක ලේසි නෑ. අර රූල්ස් වලයි මයින්ඩ්සෙට් එකයි සයිකොලොජි අයියා කියලා දුන්න ටික හරියටම කරොත් ඒ තැනට යන්න පුළුවන් කියන විශ්වාසය අයියා දීලා තියෙනවා. ඉතින් අයියේ මේ thank you so much. මේක මම මගේ යාළුවන්ටත් රෙකමන්ඩ් කරනවා. මේක බලන කට්ටියටත් මම ඇත්තටම රෙකමන්ඩ් කරනවා. මොකද මේ ඇත්තටම හොඳ දෙයක්. ඒ වගේම අයියාගේ හැම වැඩකටම විශ් කරනවා. all the best. I thank you so much. සර් මම උදාර මම දැනට ජීවත් වෙන්නේ ලංකාවේ නෙමෙයි. හරි අමාරුවෙන් ටයිම් එක ඇඩ්ජස්ට් කරගෙන මේ ජොබ් එකත් එක්ක යනවා. මං ඒ වුණාට ඒ කරපු කැපවීම ගොඩක් වටින දෙයක් කියලා මට ගොඩක් හැඟුණා. ඒ කියන්නේ ගොඩක් නොදන්න දේවල් ගොඩක් ඉගෙන ගත්තා. ඒත් එක්කම මේ මමත් ඔය කෝස් කීපයක් කරලා තියෙනවා. මම 2012 ඉතර ඉඳලා ට්‍රේඩින් කරනවා forex බයිනරිත් අවුරුදු 6ක් 7ක් තිස්සේ කරනවා. මම ප්‍රොෆිට් කරලා තියෙනවා. CA account එකක් 10 පවා ගෙනහිල්ලා තියෙනවා. තව 500ක් 18 ගෙනහිල්ලා තියෙනවා. හැබැයි ඒ වුණාට මට ඒ account මගේ ස්ට්‍රැටජි ඒවා මන් තියාගෙන කියන්නේ මං ඒවා කරාට මට ඒක පවත්වාගෙන යන්න බෑ. ඒ සයිකොලොජි පැත්තේ තිබ්බ මේවා එතකොට ඒ කරපු වැරදි වලට මට ගොඩක් මේ කෝස් එකෙන් ගොඩක් ඒකට මේ මට සයික ඕනේ දෙයක් කෙලින් කතා කරන්න පුළුවන්කම තිබ්බා මේ කෝස් එකේ. මොනවා හරි දෙයක් ඕනේ දෙයක් අහලා ප්‍රශ්න තියෙන සමහර තැන් වලින් ඉගෙන ගත්තද එයාලගෙන් ප්‍රශ්න අහන්න බෑ. එයාලා මේ කියහගෙන යන කට්ටිය ඒගොල්ලොන්ගේ කෝස් තමයි කලින් කතා කරපු කට්ටියත් කියලා තියෙන්නේ. කිව්වේ මේ ඒගොල්ලන්ගේ ගොඩාක් වැල්වට අරන් කියෝලා කට්ටියට බැනලා කෝස් එකේ ස්ට්‍රැටජි ටිකක් කියලා දෙන්න තමයි සල්ලි ටික ගන්නෙ. මේ ඊට පස්සේ යාළගේ කෝස් එක 100ක් කරොත් එහෙම 3 දෙනෙක් 4 දෙනෙක් ප්‍රොෆිට් කරපුවා පෙන්නනවා. ඒ වගේ දේවල් තමයි යාලා කරන්නේ. ගොඩක් නොදන්න දේවල්. එතකොට මේ දේවල් මට ගොඩක්
මේ දැනගන්න හම්බුණා. මම ඕන කෙනෙක්ට රෙකමන්ඩ් කරනවා මේ කෝස් එකට වියදම් කරන ගානට උනත් කිසිම අඩුවක් එන්නේ නැහැ. ලංකාවේ පත් වෙලා තියෙන තැනට ඩොලර් ගේන්න මේක මේ හරි ඉවසීමෙන් කරනවා නම් හරිම හොඳ දෙයක්. මම රෙකමන්ඩ් කරනවා කෝස් එක. සර්ටත් උගන්නන්න මාර හැකියාවක් තියෙන කට්ටියම කිව්වා වගේ මනුස්සෙක්ට වදින්න තේරෙන්න නියමෙට මේ දේ කියලා දෙනවා. මේ all the best. මේ ඉස්සරහටත් හම්බෙමු, කතා බහ කරමු, වැඩ ටික කරගෙන යන්න. Thank you sir.